මොකද අපේ තියෙන කුරුවල් වෙච්ච මනසට කියන දේ අල්ලන්න බෑ. මොකද අපි දන්න අත්දැකීම් වලින් අරක වහනවා. හරිද? ඇහැ ගැන කිව්ව ගමන් අපි දන්න සියලු ඇස් ටික එනවා ලස්සනට. හරිද? කේක් කියලා කිව්ව ගමන් අපි දන්න කේක් ටික එනවා. හරිද? මාළුව කියලා කිව්ව ගමන් මාළුව ඔක්කොම ටික එනවා. තේරෙනවද නැස්පැත්තිය? හරිද? ටිකක් ඒකයි මේක කියන්නේ මේක ෂණ සම්පත්තිය දුර්ලභයි කියන්නේ ওই හින්දා තමයි. ඒ වෙලාවට හිත සංයමයක තියාගෙන කියන දේ ඒ විදිහට බාර ගන්න මාර අමාරුයි. කියන දේ වෙන විදිහට ගන්න පුළුවන්. ඒක ගැන තර කියන්නේ. කියන දේ විදිහට ගන්නයි අමාරු. හරිද? ඒ හින්දා තමයි කියන්නේ මොන වැඩේ තිබ්බත් හරිද? තමන් මැරෙනවා කියලා හරි දන්නවනම් තමන් මැරෙන එකෙන් බේරෙන්න හොයන්න මගක් තියනවා කියලා තේරෙනවනම් මැරෙන වැඩ නොකර නොමැරෙන තැනට යන්න කියලා. මැරෙන බව දන්නවා.